I don't represent any organization. මම කිසිම සංවිධානයක් නියෝජනය කරන්නේ නැහැ. මම ගොඩක් වෙලාවට පළමුවන ලෝක යුද්ධයේ කාලේ බෙන්ගාල බොක්ක ආක්‍රමණය කළ ජර්මන් නෞකාවක් වගේ. ඒ නිසා මට ඕනම අයෙකු ඕනෑම වෙලාවක ඉලක්ක කරන්න පුළුවන්. අප මේ විදිහට මුණ ගැහෙන්නේ ඉතාමත් තීරණාත්මක අවස්ථාවක. මොකද මීට සමගාමීව ඇමරිකානු ජනාධිපති ට්‍රම්ප් විසින් අන්‍යෝන්‍ය බදු පැනවීමක් ප්‍රකාශයට පත් කර තිබීම නිසා අපි කැමති වුවත් අකමැති වුවත් ජනපති ට්‍රම්ප් තීරණය කර තිබෙනවා සිස්ටම් එකේ වෙනසක් සිදු විය යුතු බවට. මෙමගින් ගෝලීයකරණය අතුරුදන් නොවුනත් එහි දුර්වල වීමක් අපේක්ෂා කළ හැකියි. ප්‍රශ්නය තමයි අපිට ඒක කලාපීයකරණයෙන් ප්‍රතිස්ථාපනය කළ හැකිද කියන එක. එය බිම්ස්ටෙක්ද ආසියාන්ද තීරයක් සහ මාවතක්ද යන්න විමසා බැලිය යුතුයි. කලාපීයකරණයෙන් වුවත් කිසියම් පොදු බවක් තිබිය යුතුයි කියන එකයි මගේ අදහස. එය බෙන්ගාල බොක්ක කවයෙන් ඇති කරගත හැකි වේවි. අපේ කලාපය දිහා බැලුවොත් 2050 වන විට ඉන්දියාව දෙවැනි විශාලතම ආර්ථිකය බවට පත්වේවි. ඇත්තෙන් මෙය වර්තනයේ පදනමක් බවට පත්වේවි. ඉන්දුනීසියාව බොහෝ දුරට 4 වැනි හෝ 5 වැනි ආර්ථිකය බවට පත්වේවි. පළමු රටවල් 30ට බංග්ලාදේශය, තායිලන්තය, මැලේසියාව සහ වියට්නාමයත් ඇතුළත් වේවි. අපි මෙමගින් ප්‍රයෝජනයක් ගන්නේද යන්න තීරණය කළ යුතුයි. එයින් උත්තෝලකයක් ගත යුතු ආකාරය සොයා බැලිය යුතුයි. බෙන්ගාල බොක්ක කලාපයේ වෙළඳ සම්මුතියකින් ඒ සිදු කළ හැකි වේවි. ඒ වගේම වඩාත් වැදගත් ප්‍රදේශය වන්නේ ඉන්දිය උපමහද්වීපයේ කෙළවරේ පිහිටි ශ්‍රී ලංකාවයි. තෙලංගානා, ආන්ද්‍රා, තමිල්නාඩු සහ ශ්‍රී ලංකාව තමයි ආර්ථික කොරිඩෝ වන්නේ. එයයි වඩාත් වැදගත් ප්‍රදේශය වන්නේ අන්තර් සම්බන්ධතාව සඳහා. ශ්‍රී ලංකාවේ වරාය ඉන්දිය උපමහද්වීපයේ දකුණු ප්‍රදේශයේ සමග සම්බන්ධිතයි. එය වේගයෙන් දියුණු වන කලාපයක්. ඒ මගින් ශ්‍රී ලංකාවට ඇඟලුම් ආර්ථිකයෙන් ඔබ්බට ගොස් කලාපීය සේවා සැපයුම් මධ්‍යස්ථානයක් බවට පත්වීමට අවස්ථාවක් උදා කරනවා. නමුත් ඒ සඳහා මුලින්ම ගොඩබිම් පාලමක් අවශ්‍ය වෙනවා. But that requires first a land bridge. ට්‍රස්ට් එක රනිල් මේක කරයි එයාට එහෙම ප්ලෑන් එකක් තියෙනවා කියලා වාට තියෙන උන් ට්‍රස්ට් එකක් වගේ කියලා. මොකක්ද මේ විශ්වාසය? අපි ලාභ ගමන ගන්න ඔයාගේ ජීවිතය එයාගේ අවුරුදු 50 දැන් එයාගේ ශිෂ්‍යයන් ගන්න ඔය අධ්‍යාපන ඇමතිව අවුරුදු 10ක් මේ රටේ. එයා කරපු වෙනස්කම් ගොඩාක් දේවල් එකක් ඔය විද්‍යාපීඨය ළඟට ඩෙඩික් ටීචින් ඒ වගේ ඔය පාසල් වල තියෙන සියලුම විවිධ වෙනස්කම් එයා එදා ජයවර්ධන ජනාධිපතිතුමා එයාට අධ්‍යාපනය දීලා ඒ අවශ්‍ය කරන මේක ගයිඩ්ලයින් එක දීලා යන්නේ නැහැ. ඉතින් ඒවා අද ප්‍රතිඵල දීලා නම්බර් 2 ඊළඟට විදේශ සම්බන්ධකම්. ඔයාලට මතකයි එයා 77 ආණ්ඩුවේ විදේශ නියෝජ්‍ය ඇමති. හරි. අමිත් මහත්තයාගේ දෙවිනියා කරලා රටවල් ඇරලා හදලා පුරුදු කරලා එයා අනුලා ගත්තා. අද ඒ බලපෑම. ඊළඟට ආර්ථිකය. මොකද දැන් මෙයා කර්මාන්ත ඇමතිලා හිටියා. නෑ එයා කර්මාන්ත ඇමති ඉන්න කාලේ ප්‍රේමස් මහත්තයාගේ අගලුන් දේශී ව්‍යාපෘතිය පට ගහලා ගෙරුණානේ. අපිට කිව්වා ඒ කාලේ ජනාධිපතිතුමා සම්පූර්ණ බලතල තිබ්බා කියලා. එයා දිසාපතිතුමාලා ආයෝජකයෝ මේ පැත්තෙන් බයර්ලා. තුන් හතර දෙනා මීටින් දිනවා. ඔයාලට කොහෙද ෆැක්ටරි ඕනේ? මට මයියගෙන් ෆැක්ටරි ගන්න. හරි බයර්ද කියනවා රයිට් ඔයා බඩු ගන්න ඕනේ මෙයාට. හරි. දිසාපතිතුමාට කියනවා ඉඩම දෙන්න. බැංකුවල කියනවා සල්ලි දෙන්න. අතර පාම එතන අස්සම් කරා. මාස 6න් ගහන්න ඕනේ ෆැක්ටරිය. BOA අප්‍රූවල් එක දෙනවා. එතකොට ෆොටෝ පවා ගෙනාවන පිටරට. හරි. එන ෆැක්ටරිය මාස 6න් හැදුවා. ප්‍රොඩක්ෂන් පටන් ගත්තා. බයර් බල්ට් එක ගත්තා. මේ හදන හැමදේම. ඒව ඔක්කොම ගල්පිටින් මත සම්බන්ධය කරගෙන. හරි. ඉතින් ඒව එකක්. ඊළඟට විශේෂම එකක් තමයි ඉන්දියාවේ ආර්ථික දියුණුව. ඉන්දියාවේ ආර්ථික දියුණුව මම දැන් ගෙදරම යන්නේ මම මාස දෙකකට තුන දැන යනවා. හරි. ඊළඟ අපේ යාළුවෝ ඉන්නවා ඒ පොඩි වක් කරනවා කියන්නේ. ඉන්දියාව පුදුම සංවර්ධනය. මම දකුණු ඉන්දියාව ගැන මම කතා කරා. දකුණු ඉන්දියාවේ අද රක්ෂා ප්‍රශ්නයක් තියෙන මිනිස්සු නෑ වැඩ කරන්නේ. ඉතින් ඒක එන්න වැඩි වෙනවා. දැන් ඔයා දන්නවනේ පුරෝගතනෙකුත් තියෙන අවුරුදු 3ක් 4ක් යනකොට ඒගොල්ලෝ third largest economy in the world කියලා. හරි. එතකොට ඒක ප්ලස් දැන් ජනාධිපතිතුමා නිතරම කියන කතාවක් තමයි එයා ඉස්සරතු කතාව මට අපිට මතකයි කිව්වා. කේරළ, ආන්ධ්‍රා, කර්ණාටක, තමිල්නාඩු, ශ්‍රී ලංකා. මේ වෙළඳපොළ තමයි මගේ වෙළඳපොළ. මේ අපෝ කියන වෙළඳපොළ නම් ටික. කේරළ, කර්ණාටක, තමිල්නාඩු, කර්ණාටක, කේරළ, ආන්ධ්‍රා. හතරයි ප්ලස් ශ්‍රී ලංකා. ප්‍රාන්ත පහයි. පල්ලා දකුණු ඉන්දියාවේ. හරි. මේක තමයි එයා කියන්නේ මේ වෙළඳපොළ. මේ කරගන්න ඕනේ මේක සල්ලි. දැන් තමිල්නාඩුවේ මේ economy එක $1 trillion ඊළඟ not billion. ඒ තරම් economically හරි sound තමිල්නාඩු. හරි මම ෆලෝ කරා ඒක පෞගේ කාලේ
මෝදි නිතරම දකුණු ඉන්දියාව ගමන පැතිරෙනවා. කොවිඩ් එකේ මෝඩි හොඳට මේ ඇචෝ කරා චීනෙ තිබ්බ ප්‍රධානම සමාගම් ආවා. මේ මොකද මේ කොවිඩ් එක චීන ගෙනාවු වෛරස් එකක් කියලා පදන්න ට්‍රම්ප් එහෙම ලොකුවට බැන්න. ඉතින් චීනෙ තිබ්බ ආයෝජන ගොඩක් හරිද තමිල්නාඩු මේ ඉන්දියාවට දුන්නා. මෝදි ගෙනාවේ දකුණු ඉන්දියාව. හරි. ඉතින් අද ඒක කතාව මාර වෙනස්. එතකොට අපි කොහෙද ඉන්නේ? බලන්නකො මැප් එක අරන් කොතනද ඉන්නේ කියලා අපි ලංකාවේ එකම බෝඩරේ ඉන්නේ. අපි ලංකාවේ ඉන්දියාව අතර මොහොත ලස්සන දෙයක් කියන්නේ. ලෝක ලස්සන විසිතුරු මාළු ඉන්නේ එතන. මගේ දන්න තරුණ 4-5 දෙනෙක් ඉන්නවා ත්‍රිකුණාමලයේ මොණරාගල කොල්ලෝ. ඒගොල්ලෝ මොනවද කරන්නේ? ඒගොල්ලෝ මේ ඩයි කරන සුද්දොන්න මේ ළමයිට ඔක්සිජන් විකුණනවා. ඔක්සිජන් බොඩි බැලන්ස් ඒක බෝට්ටු වල පටවගෙන මූද මැද අරන් යන ට්‍රේන් වල. අරන් පාක් කරන් ඉන්නවා. ඒක අරගොල්ලෝ ආයේ පැය දෙකමාර ඩයි කරලා එන උඩට. ඇවිල්ලා ආයෙත් ගැට ගන්න ආය යනවා. මට මේ මල්ලේ ළඟදී හම්බුණා. මල්ලේ මොකද තත්ත්වය? අයියෝ සර් කතා කරලා වැඩ නැහැ නැගලා යනවා. මම කවුද? වැඩිපුරින් ඉන්දියන්. උනසිලා. ඇවිල්ලා මූදල බෑලා පැය ගණන් ඉන්නවා. එච්චර ලස්සනයි මූද. අම එකක් කියලා. ඉතින් මේ වගේ ඒ කියන්නේ ඉන්දියාවට සල්ලි දෙනවා කියන අපිට සල්ලි. මම ජනාධිපතිතුමාට අවුජිලක මම නියමයක් ලිව්වා. ප්‍රසිද්ධියේ මාධ්‍යෙත් මම මේ පාලම දාන්න. මම පෙරී ගිහිල්ලා දින ආනන්තේ කාලේ 70 ගණන්. අපි නැව ඉන්දියාවට නැව නගින්න යනවා පෙරී. කිලෝමීටර් 29. හරි. ඕක හැබැයි මෙහෙමයි මේ ආගමන විගමන අති නවීන තාක්ෂණය පාවිච්චි කරලා රේගුව තාක්ෂණය පාවිච්චි කරලා ස්කෑන් කරන්න තියෙන ඔක්කොම ස්කෑන් කරලා ඒක වෙනම කතාවක්. නමුත් පෝච්චිය දාන්න. දාපු ගමන් කතරගම වදින්න එනවනේ. ඉන්දියාවේ. මොකද මේ Hindu වෘත්තාන්තිය වදන්නවනේ. මහා විෂ්ණු, පාර්වතී අම්මා, ලොකු අයියා, ගණපති, මල්ලි මුරුගා. මල්ලි ජීවත් වෙන්නේ ඌ වෙන්නේ. අනාදිමත් කාලයක්. හරි. එයාගේ භූමිය ඇවිල්ලා ලංකාව. හරිද? එතකොට අද මේ හැම ගහක් කොලකම හැම ඌවේ හැම දොලකම ඉන්නවා. මම කතරගම. ඉතින් ඒක පුදුම ශක්තියක් මේක. එතකොට තිරුපතිව දන්නවනේ තිරුපති දවසට ලක්ෂ 10 15 මිනිස්සු වදින්න යනවා. අද තිරුපති පුදුම සල්ලියක් නිකරගෙන. ඒ සල්ලි එනවා දකුණු මේ ඌවට.